ඒක වුණා නිසා මේ අවුරුද්දේ ඒක කරන්න. ඉතින් මම හිතනවා මේක හැමෝම කරන්න ඇති කියලා. ඒක ඇත්තටම විශ්වාස කරන්න පුළුවන් දෙයක් කියලා පෙන්වන්න තමයි මම ඔයාලට අද මේ වගේ වීඩියෝ එකක් කරන්න කියලා හිතුනේ. ඇත්තටම අත්දැකීම් සහිතව මට ඒ දේවල් මම ප්‍රාර්ථනා කරපු දේවල් මට ලැබිලා තියෙනවා. ඒක නිසා ඔයාලත් ඇත්තටම ඒක ඇත්තක් කියලා විශ්වාසයෙන් ඒක කරන්න. මොකද අපි කරන හැම දෙයක්ම පොසිටිව් විදිහට හිතලා ඕනේ කරන්න. ඒ නිසා ඔයාලත් අනිවාර්යයෙන්ම ඒක try කරන්න. ඔය 11 11 එක නැති වුණාට ආපහු ඉස්සරහට තව එකක් තියෙනවා. මට ඒක හරියට මතක නෑ. මං ඒකට ඔයාලට වීඩියෝ එකක් දාන්නම්. ඒක මට හරියටම හොඳට ඒක මමත් ඒක හොඳට ස්ටඩි කරලා ඉවරලා මම ඔයාලට ඒකේ වීඩියෝ එකක් දාන්නම්. ඔයගොල්ලෝ try කරලා බලන්න. ඇත්තටම ඒක හරියනවා. ඇත්තටම අපි අදහන ආගම් තියෙනවනේ. ඒ හා සමානව ඔය විශ්වයට කතා කරන එක, විශ්වයට ස්තුති කරන එක ඇත්තක් කියන විදිහට ඒක ඇත්තටම වෙන දෙයක් කියන විදිහට හිතලා දැකලා ඔයාලත් ඒක එකපාරක් හරි try කරලා බලන්න. නෙක්ස්ට් ඉයර් වෙනකොට ඔයාලටත් හිතා ගන්න බැරි විදිහට ඇත්තටම ඔයාලා හිතපු දේවල් ලැබිලා තියෙන්න පුළුවන්. අපි නොදැනුවත්වම ඒක අපිට ලැබිලා තියෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් මං අද මේ වීඩියෝ එක කරේ මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. එහෙනම් මම නෙක්ස්ට් ඉයර් වලත් මේ වගේම වීඩියෝ එකක් කරන්න අදහසක් තියෙනවා මේ මෙමරි එක බලලා. නෙක්ස්ට් ඉයර් වලත් මේ.